මම දස්තර නිමල් ගමගේ මම රූපාරණං කරන විශේෂඥ වෛද්‍ය කෙනෙක් ඒ වගේම හදවත් රෝග සහ සර්වාංග විශේෂඥ වෛද්‍යවරයෙක්. මම අද කතා කරන්න යන්නේ අපි ගොඩක් අහලා තියෙනවා අපිට ප්‍රෝටීන් අවශ්‍ය නිසා අපි මත්ස්‍ය මාංශ වර්ග ඒ වගේම කිරි ආහාර ගන්න ඕන කියලා. මේක සම්පූර්ණයෙන්ම මිත්‍යා මතයක්. ඒ මොකද කියලා මම දැන් විස්තර කරලා කියන්නම්. ඉස්සෙල්ලාම අපි ප්‍රෝටීන් දවසකට ග්‍රෑම් 108ක් ගන්න ඕන කියලා රෙකමෙන්ඩේෂන් එක ආවේ ඇමරිකාවේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ වැඩ කරපු ડોක්ටර් කාල් වොයිට් කියන මහතාගෙන්. ඔහු මෙය කිව්වේ විද්‍යාත්මක පදනමක් මත නන් නොවේ. ඔහු කළේ මොකද්ද? ඔහු ඒ කාලේ ඇමරිකාවේ හුඟක් මාංශලා වැඩ කරපු කම්කරුවන් මොනවද කන්නේ කියලා බැලුවා. ඒතර උට තේරෙනවා ඔවුන් දවසට කැලරීස් 3000ක් විතර කනවා. දවසට ග්‍රෑම් 108ක් විතර ගන්නවා. මේ ඔක්කොම ගොඩක් වෙලාවට ගත්තේ සත්තුන්ගේ කෑම වලින්. මොකද ඒ දවස්වල ඇමරිකාවේ මිනිස්සු ගොඩක් සත්ව කෑම ආහාරයට ගත්තා. මේ පදනම මත තමයි ඔහු කිව්වේ හැමෝටම දවසට ග්‍රෑම් 108ක් ගත්තොත් හොඳයි කියලා. මේ නිසා තමයි ඇමරිකාවේ සත්ව කර්මාන්තය වැඩි දියුණු වෙන්න ආණ්ඩුවෙන් ටැක්ස් රිඩක්ෂන් ටැක්ස් රිලීෆ් දීලා තිනවා. මේ නිසා ඒ රටේ අද මුළු ලෝකෙම වැඩියෙන්ම වෛද්‍ය ප්‍රතිකාර සඳහා වියදම් කරන රට වුණත් ලෝකේ වැඩිපුරම ජීවත් වෙන රටවලින් 37 වෙනි රට. ඒ වගේම අද ඒ රටේ 50-60ක් මිනිස්සු ඕන රටේ මහත් වෙලා ඇවිද ගන්නත් බෑ. ලෙඩ රෝග හැමෝම ලෙඩ රෝග බොහොමයක් දියවැඩියාව හයි බ්ලඩ් ප්‍රෙෂර් වගේ. ඒ වගේම මිනිස්සු අකාලේ මැරෙනවා ගොඩක් හයි බ්ලඩ් හાર્ට් ඩිසීස් ස්ට්‍රෝක්ස් කැන්සර් ඇදිලා. ඊට පස්සේ World Health Organization කියලා තිබුණා දවසට අපිට අවශ්‍යන්නේ ග්‍රෑම් 40ක් හෝ 60ක් පමණයි කියලා. එතකොට essential amino acids කියලා වර්ගයක් තියෙනවා. අපිට අත්‍යවශ්‍ය amino acids තියෙනවා. ඒවා අපි ගන්න ඕන animal foods වලින් කියලා ගොඩක් අයට මිත්‍යා මතයක් මිත්‍යා විශ්වාසයක් තියෙනවා. ඉතින් මේක ගැන අපි කතා කරමු. අපි දන්නවා amino acids වර්ග 8ක් තියෙනවා මිනිස්සුන්ට හදන්න බෑ. ඉතින් මේවා පිටින් ගන්න ඕනේ. ඒ වුණත් අපි plants එහෙම නැත්නම් ශාකාහාර ගන්නවා නම් අපිට අවශ්‍ය කරන ඕනම ඒ amino acids 8ම අපිට ගන්න පුළුවන්. ඒවෙන් අපි වගේ නෙවෙයි අලි, hippopotamus, giraffe, එතකොට හරක් ඒ වගේ සත්තු සම්පූර්ණයෙන්ම උන්ට අවශ්‍ය කරන amino acids ලබා ගන්න මොනවයින්ද? ශාකාහාර වලින්. හුමස් මාළු කන්නේ නැහැ. කිරි ආහාර ගන්නේ නැහැ. අපිත් ඒ වගේ තමයි. එතකොට ඉස්සෙල්ලාම මේ essential amino acids ගැන ස්ටඩි කළ තුනේ ડોક્ટર විලියම් රෝස් යුනිවර්සිටි ඔෆ් ඉල්නොයි වලින්. ඔහු ඒ මීයන්ගේ පරීක්ෂණ වලින් තමයි මේක දැනගත්තේ. ඒ වුණාට ප්‍රශ්නෙක තිබුණේ මීයෝ වැඩි හිට වෙන්න යන්නේ මාස 6ක් පමණයි. උන් දවස් 4.5කින් උන්ගේ ඇඟේ සයිස් එක වැඩි කරගන්නවා දෙගුණයකින්. ඒ වුණාට අපේ බබෙක් බලන්න බබෙක් ශරීරයේ බර දෙගුණයක් වැඩි කරන්න මාස 6ක් විතර ගන්නවා. ඉතින් ඊට පස්සේ ડોક્ટર රෝස් මේ ස්ටඩිස් මිනිසුන්ගෙත් කළා බැලුවා. ඊට පස්සේ ඔහු රෙකමෙන්ඩේෂන් අද්දුන අපිට දවසට අවශ්‍ය කරන essential amino acids ප්‍රමාණය මොකක්ද කියලා. ඉතින් අද අපි දන්නවා අපි ආහාරයට ගන්න බත් වල එතකොට wheat, තිරිඟු, ඉරිඟු වල උනත් අපිට අවශ්‍ය කරන සෑම amino acid එකම තියෙනවා කියලා. ඊළඟ මේ original recommendations ගැන බැලුවම amino acids වර්ග 8ක් තියෙනවා. tryptophan, phenylalanine, leucine, isoleucine, lysine, valine, methionine, and threonine කියලා. මේවා recommend කරපු ප්‍රමාණය මම මෙතන පෙන්නුම් කළා තියෙනවා. දවසකට සහ ඒ වගේම ડોક્ટર රෝස් recommend කරා ඒකේ ඩබල් වෙන දෙගුණයක් ගන්න කියලා. එතන අපි බැලුවොත් තිරිඟු වල, බත් වල සහ oatmeal flakes වල අපිට මේ අවශ්‍ය කරන ප්‍රෝටීන් සෑම දෙයක්ම අවශ්‍ය ප්‍රමාණයට වැඩිපුර තියෙනවා. ඉතින් ඊට වැඩි දෙයක් අපිට ප්‍රෝටීන් සඳහා ගන්න අවශ්‍ය නැහැ. ඒතකොට ප්‍රෝටීන් වලට සත්ව ආහාර ගන්න ඕනේ කියන එක සම්පූර්ණයෙන්ම මිත්‍යා මතයක්. essential amino acids වලටත් සත්ව ආහාර ගන්න ඕනේ කියන එක සම්පූර්ණයෙන්ම මිත්‍යා මතයක්. එතකොට අපි මම ඇත්තටම රෙකමෙන්ඩ් කරනවා අපි වයසට යන තුල ලෙඩ රෝග නැතු ඉන්න ඕන නම් විටමින් වර්ග දෙකක් පමණක්. එකක් විටමින් B12. මොකද ඒක plants වලින් හැදෙන්නේ නැහැ. අද ලෝකෙ විටමින් B12 බොහොම අඩු වෙලා තියෙනවා. ඒ වගේ විටමින් B12 අපේ ශරීරය හැම සෙල් එකක්ම සාදන්නට අවශ්‍යම කරන දෙයක්.
අනික විටමින් D. විටමින් D මොකද අපි දැන් ගෙවල්වල ජීවත් වෙන්නේ ඉස්සර වගේ එළිනෙවේ ජීවත් වෙන්නේ. ඉතින් අපිට අවුවෙන් විතරයි විටමින් D හදාගන්න පුළුවන්. ඒ වුණාට මම අවුවට යන්න කියන්නේ නැහැ. මොකද අවුවේ ගියොත් අපි රැලි වැටෙනවා, කළු වෙනවා, වයසට යනවා ඉක්මනට. ඒ වගේම අවුවේ තියෙන රේඩියේෂන් කිරණ දැන් බොහොමයක් ඉස්සර කාලේට වඩා වැඩි. මොකද අපි දැන් වායුගෝලය විනාශ කරලා තියෙන්නේ. ඕසෝන් ලේකත් විනාශ කරලා තියෙන්නේ. ඉතින් අවුවේ ගියොත් අපිට ඒ කිරණ වලින් පිළිකා සෑදෙන පුළුවන්, මෙලනෝමා, ස්කින් කැන්සර් වගේම ඇඟ ඇතුලේ තියෙන කැන්සර් ප්‍රමාණයත් වැඩි කරන්න පුළුවන්. ඉතින් විටමින් D සහ B12 ලැබෙන්න අනික් කිසිම විටමින්යක් අපි ගන්නට අවශ්‍ය නැහැ. මොකද අපි දන්නවා බීටා කැරටින්, විටමින් A, E අපි ගත්තොත් අපි ඉක්මනට මැරෙන්න පුළුවන්. ඒ වගේම බීටා කැරටින් ස්ටඩියක් ලැබුණා ස්මෝක් කරපු එහෙම ස්මෝකර්ස් ලගේ 29,000ක් ස්ටඩි කළා. එතන බීටා කැරටින් සහ විටමින් E ගත්ත අයට 18%ක් වැඩිපුර කැන්සර් හැදුණා. ඒ වගේම 8%ක් වැඩිපුර මැරුණා. ඉතින් මේක අපිට වැදගත්. ඒ වගේම තවත් ස්ටඩිස් වල ගොඩක් ඔප්පු කළා තිබුණේ විටමින් ගන්න අය තමයි වැඩිපුර මැරෙන්නේ. ඉතින් මේ වගේ විටමින් අපි ගන්න නරකයි. මේකට හේතුවක් තියෙනවා. මොකද මේ විටමින් අපි පිටින් ගන්නකොට විටමින් E කියන්නේ වර්ග 8ක් තියෙනවා. අපි එක වර්ගයක් විතරක් ගත්තොත් ඒක ගිහිල්ලා අපේ ඇඟේ තියෙන රිසෙප්ටර්ස් වලට බැඳුනම අනිකුත් විටමින් E අපි ආහාර වලින් ගන්න ඒවාට වැඩ කරන්න විදියක් නැති වෙනවා. ඒ වගේම විටමින් වර්ග තනියම නේ වැඩ කරන්නේ. ඒවට කෝ ෆැක්ටර්ස්, කෝ එන්සයිම්ස් වගේ දේවල් අවශ්‍යයි. ඉතින් අපි පිටින් ගන්න විටමින් එකක් වැඩිපුර ගත්තොත් මොකද වෙන්නේ? ඒක අපේ ශරීරයේ තියෙන අනික් කෝ ෆැක්ටර්ස්, කෝ එන්සයිම්ස් වෙන තැනකින් ගන්න නේ ඒකට වැඩ කරන්න. මේ වගේ ප්‍රශ්න නිසා තමයි විටමින් 1 අය තමයි වැඩිපුර ඉක්මනට මැරෙන්නේ. ඒ වුණාට විටමින් B12 සහ විටමින් D අපිට අත්‍යවශ්‍යයි. ඒ වගේම අපිට වැඩි කාල ජීවත් වෙන්න අවශ්‍ය නේ ඒ දෙක පමණයි. අයව වුමන් ස්ටඩි කියලා ගත්තම 38,000ක් ඒක ස්ටඩි කළා දුන්නා. උන්ට මල්ටි විටමින්, මැග්නීසියම්, සින්ක්, කොපර් වැනි දේවල් ලබා දුන්නම ඔවුන් ඉක්මනට මැරුණා. ඒ වගේම හෝප් ටු ට්‍රයල් එකෙත් විටමින් E වලින් මිනිස් ඉක්මනට මැර බව ඔප්පු කළා තියෙනවා. මේ නිසා ගොඩක් අය විටමින් ඉන්ඩස්ට්‍රි එකෙන් අපිට දෙන මල්ටි විටමින් ආරම්භය අපිට කිසිසේත්ම අවශ්‍ය නැහැ. වැඩිපුර ජීවත් වෙන්නත්, ලෙඩ නැතුව ජීවත් වෙන්නත් අපිට අවශ්‍ය කරන්නේ අපිට ඇඟට එන විස අඩු කර ගැනීම පමණයි. ඉතින් අපි හිතනවා නම් මේ විටමින් අපිට මේ ප්‍රෝටීන් අපිට අත්‍යවශ්‍යයි, ඉසෙන්ෂල් ඇමිනෝ ඇසිඩ් අත්‍යවශ්‍යයි, අපි ඒවා සත්තුන්ගෙන් ලබා ගන්න කියලා අපි බලමු ලෝක ප්‍රසිද්ධ ක්‍රීඩකයන් කීපයක් ගැන. ලෝකේ හොඳම ඇත්ලීට් කෙනෙක්, එහෙම නැත්නම් බොඩි බිල්ඩර් කෙනෙක් හැටියට කියන්නේ බිල් පර්ල් කියන මේ මහත්මයා. ඔහු හතර වතාවක් මිස්ටර් යුනිවර්ස් දිනාගත්තා. ඔහු ඇත්තටම වෙජිටේරියන් කෙනෙක්. ඔහු ඇනිමල් ප්‍රෝටීන්ස් ගත්තේ නැහැ. ඉතින් ඔහුට ඔහුගේ මුළු ලෝකෙම තියෙන ශක්තිමත් ශරීරය හදාගන්න සත් ආහාර අවශ්‍ය නම් අපිට අවශ්‍යද කියලා අපි හිතලා බලමු. එතකොට ක්වාටර්බැක් කෙනෙක්, එහෙම නැත්නම් ෆුට්බෝල් ගහන විශාල පුද්ගලයෙක් හිටියා ජෝ නමත් කියලා. ඔහු 1985 හෝල් ඔෆ් ෆේම් එකටත් ඇතුළත් වුණා. ඔහු ලෝකෙම හිටපු හොඳම ක්‍රීඩකයෙක් හැටියට ප්‍රසිද්ධයි. ඔහුත් අවුරුදු ගණනාවක්ම වෙජිටේරියන් කෙනෙක් පමණයි. ඔහු වෙන ආහාර ගත්තේ නැහැ. එතකොට අපි දන්නවා මාර්ටිනා නවතිලවා ලෝක ප්‍රසිද්ධ චෙකොස්ලොවාකියා ජාතිකයේ ඇය ටෙනිස් ක්‍රීඩාවේ අගතැන්පත් කෙනෙක්. ඔහු ගත්තෙත් වෙජිටබල්ස් පමණයි. ඒ වගේ ක්‍රීඩා කරලා හැමෝම පරද්දන්න පුළුවන් කාන්තාවකටත් අවශ්‍ය වන්නේ ශාක ආහාර පමණ නම් අපිට අවශ්‍යද? එතකොට බාස්කට්බෝල් ප්ලේයර්ස් ලගෙන බලනකොට ලෝකේ හොඳ ප්‍රසිද්ධම රොබර්ට් පැරිෂ් කියන මේ පුද්ගලයා අඩි 7ක් උසයි. ඔහුත් ශාකාහාර පමණයි ආහාරයට ගත්තේ. එතකොට ලෝකේ ශක්තිමත් පුද්ගලයෙක් කියලා ප්‍රසිද්ධ වුණේ ඩේව් ස්කොට් කියන අයර්න් මෑන් වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේ යදිනලා තිබුණා. අවුරුදු ගණනාවක්ම අයර්න් මෑන් ඒ කම්පිටිෂන් එකකට 72 මාරක් පීනන්න ඕන. 71112ක් බයික් රයිඩ් එකක් බයිසිකල් යන්න ඕන. ඊපස්සේ 72 දුවන්න ඕන. ඊටපස්සේ ඔක්කොම එකට කරන්න ඕන. ඉතින් මේ වගේ කරන මේ ක්‍රීඩාවෙන් අග තැන්පත් මේ පුද්ගලයා ඒ වගේ 6ක් දිනලා තිනවා. ඔහු ඇත්තටම වෙජිටේරියන් කෙනෙක්. ඔහු කිසිම සත්ව ආහාරයක් ගත්තේ නැහැ. ඊළඟට අපි කියමු බිලි ජීන් කින් ලෝක ප්‍රකට ටෙනිස් ක්‍රීඩකයෙක්. අය ඇත්තටම ටෙනිස් ක්‍රීඩාවෙන් පිරිමින්ගෙන් අග තැන්පත් බොබි රිග්ස් පවා පරාද කරා. අය ආහාරයට ගත්තෙත් ශාකාහාර පමණයි. ඊළඟ කාල් ලූයිස් ලෝකේ ප්‍රසිද්ධම ක්‍රීඩකයෙක්. ඔහුත්
ආහාරයට ගත ශාකාහාර පමණයි. ඔහුට අවශ්‍ය කරන ඒ වගේ ප්‍රෝටීන් ඉසෙන්ෂල් ඇමිනෝ ඇසිඩ් ඔහු ලබා ගත්තේ ඒ ශාකාහාර වලින්. කිසිම සත් ආහාරයක් ගත්තේ නැහැ. ඉතින් මේ නිසා අපි දන්නවා අපිටත් අවශ්‍ය නැහැ. අද ලෝකේ ගොඩක් අය වැඩිපුරම මැරෙන්නේ හදවත රෝග, අංශභාග රෝග සහ පිළිකා වලින්. මේවා හැදෙන්න ලොකුම හේතුව තමයි කිරි ආහාර, මස් ආහාර, මාළු සහ බිත්තර. මොකද මේවා ගන්නකොට ඒවා ඇත්තටම ඇඟට අබ්සෝර්බ් වෙනවා පෙප්ටයිඩ්ස් විදිහට. ඒ පෙප්ටයිඩ්ස් විදිහට ඇඟට අබ්සෝර්බ් වෙනකොට අපේ ශරීරයෙන් ඒවා ඉවත් කරන්න ඇන්ටිබොඩීස් හදනවා. ඉතින් අපි සතුන්ගේ කෑම කාලා ඉවරණයන් පස්සේ අපේ ඇඟේ ඉතිරෙන ඇන්ටිබොඩීස් ගිහලා ඇටැක් කරනවා අපේ ශරීරයේ තියෙන බ්ලඩ් වෙසල්ස්. එතකොට අපේ බ්ලඩ් ප්‍රෙෂර් හැදෙනවා. ඒ වගේම පිළිකා හැදෙනවා, අංශභාග රෝග. ඒ වගේ හැම දෙයක්ම හැදෙනවා. ඊට අමතරව ඔටෝමියුන් ඩිසීසස්, ඩයබීටිස්, තයිරොයිඩ් ප්‍රොබ්ලම්ස් හැම ලෙඩ රෝගයක්ම මූලික වෙලා තියෙන මෙන්න මේ සත් ආහාරයි. ඉතින් ඒ වගේම අපි ශරීර තරණය දිහාන සීනි කන්නත් හොඳ නැහැ. ප්‍රෙසර්වේටිව්ස් තියෙන කෑම ගන්න හොඳ නැහැ. සුගර් සබ්ස්ටිටියුස් ගන්න හොඳම නැහැ. ඒවා වල විස. ඉතින් මේ විස අඩු කිරීම තමයි අපිට අවශ්‍යම කරන්නේ. විස සම්පූර්ණයෙන්ම අඩු කරන්න බැරි නම් ප්‍රමාණයටවත් අඩු කරගන්න. ඒතකොට ලෙඩ රෝග ගොඩක් අඩු වෙලා යනවා. වැඩිකල් ශක්තිමත්ව මොළේ දියවෙන්නේ නැතුව ජීවත් වෙන්න පුළුවන්. එතකොට අපි දන්නවා අපි ආහාරයට ගන්න හොඳම දේවල් තමයි අමුවෙන් එළවලු ගන්න ඕන උදේට. බත් ආහාර ගොඩක් හොඳයි. ඊළඟට එළවලු වෙලා ගන්න පුළුවන්. කොකොනට් ඔයිල් තමයි ලෝකෙ තියෙන හොඳම තෙල් වර්ගය. ඒ වගේම ධාන්‍ය වර්ග අපිට ගන්න පුළුවන්. ඇට වර්ග අඩුවෙන් ගන්න පුළුවන්. මේ විදිහට හොඳ ආහාරයකට අපිට ලෙඩ රෝග හොඟක් අඩු කර ගන්නට පුළුවන්.